හෙලෝ කොහොමද ඔයාලට අදත් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. හෙලෝ. අද ඉරිදා දැන් හවස 3:00ට විතර වෙලාව අපි අද යනවා මූවි එකක් බලන්න. අපි ටිකක් කලින් ආවා. දැන් 4 විතර වෙද්දී ආවා. මූවි එක පටන් ගන්න නම් 5ට තව වෙලා තියෙනවා. ඉතින් බලමු ඇතුළට ගිහිල්ලා. She works at Village Cinemas M City. She's put through her staff discount, which means everything's 50% off. So you can purchase anything you want for 50% off. So if you wanted to get popcorn becomes $4 now, drinks become $4, things like that. So if you wanted to have a different anything else, No, that's all fine. No worries. So that all comes down to $7.44. අපි චිප්ස් එකකුයි පොප්සිකල් එකකුයි ගත්තා. හැබැයි එළියට වඩා මෙතන ටිකක් ගණන් වැඩි. මූවි හෝල් එක තියෙන්නේ අප්ස්ටෙයාර් එකේ. අපි එහෙනම් යමු. අපි යන්නේ සිංහල මූවි එකක් බලන්න, කතුරු මිතුරු කියන එක. හැබැයි දුව මීට කලින් මූවි එකක් බලලත් නැහැ. එයා කොහොම රියැක්ට් කරයිද දන්නේ නැහැ. එයාගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක බලමු ගිහිල්ලා ඉතින්. මූවි එක පටන් ගන්න කලින් වොෂ්රූම් එකකටත් ආවා. මේ වොෂ්රූම් එක ඇතුලේ තිබුණා වැනිටි බාර් එකක්. ඒකේ තියෙනවා සැනිටරි පැඩ්ස්, එක පර්ෆියුම්, ඒ වගේම ලිප්ස්ටික් එහෙම තියෙනවා. හැම එකම $2. ඒ වගේ තව නම්බර්ස් දාලා තිනවා 1 ඉඳන් 6 වෙනකම්. මේ $2 කොයින් එකක් මෙතන මේ හෝල් එකට දාලා අපිට ඕන නම්බර් එක ප්‍රෙස් කරලා අපිට ඕන දේ ගන්න තමයි තියෙන්නේ. අපි හෝල් එක ඇතුළට ආවා. මූවි එක පටන් ගන්නයි යන්නේ. මූවි එක ඉවරනකොට 7 විතර වුණා. ඊට පස්සේ අපි රැට එළියෙන් කාලා දැන් ගෙදර යන ගමන්. අද සඳුදා උදේ මම දුව ස්කූල් එකට ඩ්‍රොප් කරලා ගෙදරට යන ගමන්. මේ ඉන්නේ කොකටූස්ලා. මේගොල්ලන්ට කියන්නේ සල්ෆර් ක්‍රස්ටඩ් කොකටු කියලා. මෙහි ගොඩක් මේ ඕස්ට්‍රේලියාවේ ගොඩක් මේ කොකටූස්ලා දකින්න පුළුවන්. මේගොල්ලෝ ලොකු රංචු විදියට තමයි ඉන්නේ. ගෙදර ඇවිල්ලා මාළුන්ට කෑම චුට්ටකුත් දුන්නා. අද රෙදි ටික හේදෙන්න දාලා මං උයන්නයි ලෑස්ති වෙන්නේ. මම අද දවල්ට කන්න බීන්ස් කරි එකක් හදන්න ඕනේ. අනිත් කරිස් ಜಾති මගේ ඇතුලේ ෆ්‍රිජ් එක ඇතුලේ තියෙනවා. එතකොට හෙට උදේට ගන්න මම කඩල එකකුයි දවල්ට ගන්න ෆ්‍රයිඩ් රයිස් එකකුයි හදා ගන්නවා. බෝන්චි එකෙන් මං කොටසක් අයින් කරලා තියා ගන්නවා හොඳ ඒවා. මුලින්ම මම කරන්නේ සේරම එළවලු ಜಾති, රම්පා, කරපිංචා, ලූණු සේරම අරගෙන ඒ ටික සුද්ධ කරලා එක සැරේ හොද ගන්නවා.
ඊළඟට මම සේරම එළවලු ಜಾති එක සැරේ කපා ගන්නවා. කැරට් එකත් වැඩි නිසා මම කොටසක් අයින් කරගත්තා. අපිට සැලඩ් වලට එහෙම දාන්න. ඒක තියෙනවා මම ෆ්‍රිජ් එකේ. චිකන් ඩෙවල් එකක් හදන්න ඕන කරන જાතිත් මම ලෑස්ති කරගෙන ඉවරයි. මම මේ කඩල එකයි ෆ්‍රයිඩ් රයිස් එකයි හදන්නේ තව යාළුවෝ දෙන්නෙකුට යවන්නත් එක්ක. ඒ හින්දා මම කඩල ටින් 4ක්ම ගන්නවා. මේක තම්බලා තියෙන්නේ මම මෙහි සුපර් මාකට් වල මේක ගන්න තියෙනවා. මම ගත්තේ කෝල්ස් එකෙන්. අපිට තියෙන්නේ අපිට ඕන විදිහට හදා ගන්න විතරයි. ඒකත් මම හොදලා පැත්තකින් තියාගන්නවා. මම දැන් බත් එකකුත් තියන්න යන්නේ. ලුණු ගම්මිරිස් විනාගිරි චුට්ටක් දාලා මස් එක තැම්බෙන්න තියනවා. ඒක මම බෝන්චි එකක් හදන්න යන්නේ. මම බෝන්චි එකට පොල් කිරි චුට්ටක් දානවා. මේක මේ කොකනට් ක්‍රීම් එක මෙහි සුපර් මාකට් වල ගන්න තියෙනවා. මම ඒක තමයි පාවිච්චි කරන්නේ. මස් එක තම්බලා ඉවර වෙලා තමයි මම බදින්නේ. එතකොට වැඩි වෙලාවක් මේක බදින්න ඕනේ නැහැ. ඉක්මනට බැදලා ගන්න පුළුවන්. චිකන් ඩෙවල් එක හදාගන්න මම මේ ටොමැටෝ එක පාවිච්චි කරනවා. මේක චොප් කරපු ටොමැටෝ එකක්. මේකත් මම සුපර් මාකට් එකකින් ගත්තේ. මේක සෝස් එක නෙවෙයි. මේකට මම එකතු කරනවා සීනි, සෝයා සෝස්, කෑලි මිරිස්, ලුණු ටිකක් ඒ වගේ දේවල් එකතු කරලා මම චිකන් ඩෙවල් එක හදාගන්න යන්නේ. මම තව මේකට කෝන් පිටි චුට්ටකුත් එකතු කරනවා. මම මාළු මිරිසුයි ලුණුයි එකතු කරනවා. තක්කාලි දාන්නේ පස්සේ. ඒ ගමම මම කඩල එකත් හදාගන්න යන්නේ. මම පොල් කෑලි නැති නිසා ඩෙසිකේටඩ් කොකනට් තමයි එකතු කරන්නේ. දැන් මම හදන්න යන්නේ ෆ්‍රයිඩ් රයිස් එක.
හදලා ඉවරයි. බිත්තර ටිකකුත් තම්බනවා මම. ඊට පස්සේ මට කිචන් එක අස් කරන්න තමයි තියෙන්නේ. අද මගේ බර්ත්ඩේ එක. ඒ හින්දා හවස හස්බන්ඩ් එනකොට මට ලස්සන කේක් එකකුයි මම ආසම මල් එකකුයි ගෙනත් තිබුණා. ඒ වගේම දුව එයාම හදපු බර්ත්ඩේ කාඩ් එකක් මට දුන්නා. ඉතින් මට අද ගොඩාක් සතුටුයි. බර්ත්ඩේ එක කාගේ වුණත් මේ වගේ කැන්ඩල්ස් බ්ලෝ කරන්නයි කේක් එක කට් කරන්නයි හෙල්ප් කරන අය ඔයගොල්ලන්ගේ ගෙවල්වලත් ඇති නේද? අපිට සතුටු වෙන්න පුංචි දේවලුත් ඇති. ඉතින් මම ගොඩාක් සතුටින් ගත කරපු මේ දවසුත් එක්ක ඕගොල්ලොත් රැඳිලා හිටියට ගොඩාක් ස්තුතියි. දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා මම ඕගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා.